ආයුබෝවන් සුරතනුගේ ලෝකේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ගොඩාක් ලොකු කාලයකට පස්සේ අවුරුදු 3.5කට විතර වගේ පස්සේ තමයි දැන් මේ ආයේ වීඩියෝ එකක් ඔයාලට දාන්නේ. චැනල් එකේ අවුලක් නිසා වීඩියෝ මුකුත් දාගන්න බැරි ගැටලුවක් ඇවිල්ලා තිබුණා. දැන් ඒක ප්‍රශ්නේ 90ක් විතර වගේ අපි ඉවර කරගත්තා. දැන් ආයේ අපිට ගොඩක් දුරට මේ මාසේ ඉඳලා වීඩියෝ දාන්න පුළුවන්. දැන් වීඩියෝ ටික අපි හදාගෙන යන ගමන් තියෙන්නේ. අර අපේ චැනල් එකේ අවුල නිසා තමයි වීඩියෝ මුකුත් දාන්න බැරි වුණේ. හැබැයි අපේ WhatsApp group, Facebook group page ඒ ටික ඔක්කොම වගේ රන් වුණා. කට්ටිය කතා කරා, විස්තර ඇහුවා. එයාලා ලෙඩ වලට බෙහෙත් කිව්වා. හැමදේම වගේ තිබුණා. දැන් අපේ චැනල් එක දැන් ආයේ හරි ගිහිල්ලා තියෙන්නේ. ඉතින් අපේ දැන් චැනල් එකේ රීච් එක ගොඩක් බැහැලා තියෙන්නේ. කට්ටියට වීඩියෝස් මුකුත් පෙන්වන්න නැති ගැටලු අනම් මනම් ගොඩක් ඇවිල්ලා ඇති. ඉතින් ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා චැනල් එකේ රීච් එක හදාගන්න. ඔයාලා චැනල් එකේ වීඩියෝස් ටික බලන්න ආයේ. බලලා නැති අය ෂෙයා කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, අලුත් අය බලන්න චැනල් එක ෂෙයා කරලා සබ් එකක් දෙන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් අපි ඉස්සර තිබුණා වගේ ආයි දිගටම අපි කොහොමත් ගොඩක් දුරට මාසෙකට වීඩියෝ 4ක් විතර දාන්න යනවා. අපි සත්තු පිළිබඳව ඔන්නේ කරේ දිගටම කරේ. අපේ චැනල් එකේ ඉන්නෙත් සම්පූර්ණ ඔක්කොම ඉන්නේ සත්තු ගැන විස්තර දැනගන්න. ඔය වීඩියෝස් ඔය සත්තුන්ගේ ලෙඩ බෙහෙත් අනම් මනම් ඒ පිළිබඳව ඉන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ ගෲප් මොනවා හරි තියෙනවා නම් Facebook එකේ කැමති එක චැනල් එක ෂෙයා කරලා සබ් එකක් දෙන්න පුළුවන්. රීච් එක හදලා දෙන්න. අපිට කලින් තිබ්බ වගේ චැනල් එක දිගටම දැන් අපි කරගෙන යන්න පටන් ගන්නවා. මේ මාස නම් ගොඩක් දුරට වීඩියෝස් වැටෙයි. ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් WhatsApp එකෙන් හරි අපේ ෆෝන් නම්බර් එක දාලා දෙනවා, මැසේජ් එකක් දාන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ සෙට් එකකින් හම්බෙමු.